රිවිව් කරමු ස්ක්‍රීන් දෙකක් තියෙන Asus ZenBook Duo 14 ලැප්ටොප් එක. ඔයම් සාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං රිවිව් එකකට. ඉතින් අද මං ගාව තියෙන්නේ සුවිශේෂී compact device එකක් කියලා කියන්න පුළුවන්. මේකේ තොරතුරු කතා කරන්න කලින් thank you කියලා කියනවා Asus සමාගමට විශේෂම මේ laptop එකේ review එක ඔයාට අරගෙන එන්න PC Guide LK එකට මේ laptop sample එක ලබා දීම සම්බන්ධයෙන්. ඉතින් මෙතනදී කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. විශේෂම screen දෙකක concept එකට ආපුවම Asus සමාගම තමන්ගේ product lineup එක තුල මේ dual screen laptop lineup එක තුල නොයෙකුත් improvement hardware සහ software විදිහට කරමින් මේ වෙනකොට 2021 වෙනකොට ඉතාමත් compact ඒ වගේම ඉතාමත් practical device එකක් නිකුත් කරලා තියෙනවා තමන්ගේ duo lineup එකේ. ඉතින් මේ ගැන අපි වැඩිදුර තොරතුරු කතා කරමු. ඉස්සෙල්ලම බලමු package එකේ එන්නේ මොනවද කියලා. ඉතාමත් හුරුබුහුටි පැකේජ් එකක අපිට එනවා ප්‍රධානවම අපේ මේ තියෙන ZenBook Duo 14 ලැප්ටොප් එක. ඒ වගේම තමයි අපිට ස්ටයිලස් එකක් මේකත් එක්ක ලැබෙනවා. ඒත් එක්කම බොහොම ආරක්ෂිතව අපේ ZenBook Duo 14 එක දාගෙන යන්න පුළුවන් පවුච් එකක් සහ අපේ power cube එක මෙතනදී අපේ පැකේජ් එකේ එන දේවල් විදිහට හඳුන්වලා දෙන්න පුළුවන්. සිස්ටම් එකේ ස්පෙක්ස් ගැන කතා කරොත් අපිට තියෙනවා Intel i7 1165G7 කියන කෝස් 4ක් threads 8ක් තියෙන CPU එක. මේක Intel 11 Gen i7 CPU එකක්. ඉතින් උපරිම TDP එක watt 28ක් සහ උපරිම single core turbo max turbo speed එක 4.7 විදිහට තමයි මෙතනදී සඳහන් වෙන්නේ. ඒ වගේම තමයි අපිට තියෙනවා 16GB RAM එකක් සහ Nvidia MX 450 graphic processing unit එකක් GPU එකක් මෙතනදී 2GB dedicated VRAM එකක් එක්ක අපේ විශේෂම designing වැඩ කටයුතු වලට ගොඩක් ප්‍රමාණවත් වෙන GPU එකක් කියලා කියන්න පුළුවන්. මෙතනදී gaming වලට නෙවෙයි මේ system එක මේ spec එක බලුවම ඕගොල්ලන්ට තේරෙනවා ඇති හදලා තියෙන්නේ. මේ දේවල් එක අපිට තියෙනවා 1TB NVMe storage එකක්. ඩිසයින් එක ගැන කතා කරද්දී අපිට තියෙනවා සම්පූර්ණයෙන්ම ඇලුමිනියම් ඇලොයි වලින් බ්‍රෂ් මෙටල් ෆිනිෂ් එකක් විදිහට නිමා කරපු ඉතාමත් හුරුබුහුටි ඩිවයිස් එකක්. ඉතින් මේකේ පිටත ඇතුළත හැම දෙයක්ම ඇලුමිනියම් ඇලොයි වලින් නිෂ්පාදනය කරලා තියෙන්නේ. මේ නිෂ්පාදනය කිරීමේ ක්‍රියාවලිය තුළ මේකේ සම්පූර්ණ බර කිලෝග්‍රෑම් 1.6ක් වගේ ප්‍රමාණයකට තියාගන්නත් Asus සමාගමට පුළුවන් වෙලා තියෙනවා. ඒ වගේම තමයි මේ තුල ඉතාමත් සවිශක්තිමත් compact device එකක් අපිට තියෙනවා. අඟල් 14ක screen එකක් එක්ක බොහොම පහසුවෙන් අපිට තැන තැන අරගෙන යන්න පුළුවන් සවිශක්තිමත් device එකක් විදිහට. ස්ක්‍රීන් එක ගැන කතා කරද්දී අපිට මේ ලැප්ටොප් එකේ Asus ZenBook Duo එකේ තියෙන සුවිශේෂීම දේ මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතනදී අපිට තියෙනවා Full HD 1920x1080 main screen එක. මේක touch screen එකක්. ඒ වගේම Pantone validated sRGB 100% තියෙන screen එකක්. ඉතින් සම්පූර්ණයෙන්ම touch screen එකක් විදිහට මෙතනදී Pantone validated කියලා කියන්නේ වගේ color accuracy එක ඉතාමත් සුවිශේෂී මට්ටමක තියෙන ඕනෙම creative වැඩකට යද්දී ඒ වගේම තමයි දෙවෙනි screen එක අපිට මෙතනදී බලා ගන්න පුළුවන් 1920x515ක resolution එකක් තියෙන full touch screen එකක් විදිහට. ඉතින් මේ 14 variant එකට ආපුවම ZenBook Duo 14 එකට අපිට තියෙන LCD screen දෙකක්. ඉතින් මේ දේවල් එක්ක ප්‍රධාන screen එකත් ගොඩක්ම gloss නැහැ. දෙවෙනි screen එක matte. ඉතින් ලොකු ප්‍රශ්නයක් නැහැ එළියේ වැඩ කරද්දී විශේෂයෙන්ම ඔයාගේ වටේ reflection තිබ්බත් මෙතනදී ලොකු ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. ඒ වගේම අපිට මෙතනදී තියෙනවා IR කැමරා එකක් webcam එකත් එක්කම මේ හරහා අපිට Windows Hello පහසුකම යටතේ face unlock
පහසුකම ලබා ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි මෙතනදී අපිට බලා ගන්න පුළුවන් ප්‍රධානම ඉම්ප්‍රූව්මන්ට් එකක් විදිහට Asus ZenBook lineup එකේ අපිට තියෙන මේ hinge design එක, ergo hinge design එක කියන්න පුළුවන්. මෙතනදී සම්පූර්ණයෙන්ම screen එක open කරද්දී අපේ hinge එක හරහා laptop එකේ air intake එකට අවශ්‍ය කරන ඉතාමත් හොඳ ප්‍රදේශයක් උඩට එස වෙනවා. ඒ වගේම තමයි මේ hinge design එකේ added advantage එකක් විදිහට දැන් අපේ secondary screen එක අංශක 7ක් ඉහළට එස වෙනවා. මේ හරහා Asus සමාගම තමන්ගේ මේ දෙවෙනි ස්ක්‍රීන් එකෙන් ඇති වෙන රත්වීම නැති කරගන්න, එක කූල් ඩවුන් කරගන්න වගේම මේ ඇති වෙන ගැප් එක හරහා මැෂින් එක කූල් කරන්න, ඉන්ටර්නල් කම්පොනන්ට්ස් කූල් කරන්න අවශ්‍ය කරන ඉන්ටේක් ලබා ගන්නවා. ඉතින් මේ හැම දෙයක් එක්කම ඉතාමත් හුරු බුහුටි ඩිවයිස් එකක් කියලා කියන්න පුළුවන්. ප්‍රැක්ටිකල් විදිහට ස්ක්‍රීන් දෙකක් අන්තර්ගත කරලා තියෙන, ඒ වගේම ඔයා ඩිසයිනර් කෙනෙක් නම් ඔයාට මේ ස්ක්‍රීන් දෙකේ ඉදිරියට සම්පූර්ණ ටච් ස්ක්‍රීන් සහ මේ කියන software එක්ක ඉතාමත් වැදගත් දේවල් ටිකක් කතා කරන්න තියෙනවා. ScreenPad Plus කියලා කියන්නේ Asus සමාගම තමන්ගේ dual screen අන්තර්ගත වෙන ඕනම ලැප්ටොප් එකකදී, නෝට්බුක් එකකදී තමන්ගේ දෙවෙනි ස්ක්‍රීන් එක හඳුන්වන නම. ඉතින් මේ ZenBook Duo එකේ, ZenBook Duo 14 එකේ ScreenPad Plus එකට ආවම අපිට software hardware අතින් ඉතාමත් සුවිශේෂී දේවල් කීපයක්ම අන්තර්ගත වෙනවා features විදිහට. මෙතනදී කියන්න අවශ්‍ය දෙයක් තමයි මේ device එක designers-ලා වෙනුවෙන් තමයි design කරලා, එහෙම නැත්නම් නිෂ්පාදනය කරලා තියෙන. විශේෂයෙන්ම ගොඩක් වෙලාවට mobile විදිහට නම් ඔයාගේ creation කරන්නේ. විශේෂයෙන්ම එතනදී ඔයාට මෙන්න මේ laptop එක තෝරගන්න පුළුවන් screen දෙකක solution එකක් විදිහට මෙතනදී stylus එකක් එක්ක ඔයාට සම්පූර්ණයෙන්ම finger සහ stylus විදිහට input, touch input දෙන්න පුළුවන් screen දෙකක්. ඒ වගේම Asus සමාගමේ control panel software solution එක හරහා ඔයාගේ Photoshop මේ වෙනකොට මෙතනදී අපිට සම්පූර්ණයෙන්ම support කරන්නේ Adobe සමාගමේ අලුත්ම Photoshop, After Effects, Premiere වගේ software, Lightroom ඇතුළුව මේ software හතර මෙතනදී මම install කරගත්ත Photoshop සහ Premiere software දෙක මේකේ වැඩ කරන්න. පළවෙනියටම Photoshop මෙතනදී control panel එක open කරලා අපිට පුළුවන් අපේ software එක තෝරගන්න. එහෙම නැත්නම් අපිට manually මේක හදන්න. ඉතින් දැනට මම Photoshop එක තෝරගත්තට පස්සේ අපිට අපේ control panel එක ScreenPad Plus එකට එනවා. මෙතනදී practical විදිහට මේක පාවිච්චි කරන්න ගියාම සාමාන්‍යයෙන් අපිට අපේ brush size එක සහ අනෙකුත් හැම දෙයක්ම අවශ්‍ය කරන විදිහට අපිට program කරලා ගන්න පුළුවන්. ඒත් එක්කම මට මේක ප්‍රැක්ටිකල් විදිහට පාවිච්චි කරද්දී ආපු ප්‍රධානම ගැටලුවක් තමයි අපේ ප්‍රධාන ස්ක්‍රීන් එක ස්ටයිලස් එක පාවිච්චි කරලා අපි ඩ්‍රෝවිං කරන්න යනවා නම් එතනදී ටිකක් විතර නුහුරු බවක් ඇති වෙනවා කියන එක, විශේෂයෙන්ම ඩ්‍රෝවිං වගේ වැඩ කටයුතු කරද්දී. හැබැයි අපේ දෙවෙනි ස්ක්‍රීන් එකට මෙතනදී අපිට Photoshop එහෙම නැත්නම් අපේ canvas එක ලබා ගත්තොත් අපිට බොහොම පහසුවෙන් පුළුවන් වෙනවා Asus ScreenPad Plus එකත් එක්ක එන software එක හරහා keyboard එක සම්පූර්ණයෙන්ම disable කරලා බොහොම පහසුවෙන් අපේ drawing වැඩ කටයුතු කරන්න. ඉතින් මේක ටිකක් design අනුව තීරණය වෙන දෙයක්. හැබැයි ඔයාට බොහොම පහසුවෙන් පුළුවන් වෙනවා ප්‍රධාන screen එකේ අඳින්න කිසිම ප්‍රශ්නයක් නැත්නම් මේ control center එක හරහා, control panel එක හරහා ඔයාගේ software එකට අවශ්‍ය කරන හැම දෙයක්ම control කරන්න බොහොම පහසු dials විදිහට. ඉතින් මේක ඉතාමත් වෙනස් අත්දැකීමක් වුණා. ඒ වගේම තමයි මේ අත්දැකීම software එකක් තුළ අපි අතරම hardware control panel එකක් පාවිච්චි කරනවා වගේම ඉතාමත් pinpoint විදිහට මේ හරහා control කරන්න පුළුවන්. ඊළඟට මම මේ තුලත් හදා බැලුවේ Premiere Pro software එක. ඉතින් මේ වෙනකොට Asus සමාගම තමන්ගේ මේ dual screen experience එක අංශක 7ක් ඉහළට එසවෙනවත් එක්කම ස්ක්‍රීන් දෙකම එකක් විදිහට ඔයා බලන ඇන්ගල් එක අනුව බොහොම පහසුවෙන් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මේ හරහා ඔයාට අවශ්‍යයි නම් ඔයාගේ සම්පූර්ණ ප්‍රීමියර් software එක මේ ස්ක්‍රීන් දෙකටම යොදා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ටයිම්ලයින් එක සම්පූර්ණයෙන්ම අපිට හදා ගන්න පුළුවන් මේ දෙවෙනි ScreenPad Plus එකට. මේ හරහා ඔයා එඩිට් කරද්දී බොහොම පහසුවෙන් ටච් ස්ක්‍රීන් එකක් තියෙන නිසා වගේ ස්ටයිලස් එක පාවිච්චි කරලා මේ හරහා ස්ක්‍රබ් කරන්න පුළුවන්. ඒ වගේම තමයි Asus
control panel එක හරහා අවශ්‍ය කරන dials ටික control interface එක පල්ලෙහාට දාගත්තම මේ වෙනකොට මම edit කරන්න පාවිච්චි කරන සාමාන්‍ය dial සහ buttons තියෙන interface එක මේ හරහා බොහොම පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම ඔයා ඩිසයිනර් කෙනෙක් විදිහට මේ ලැප්ටොප් එක ලබා ගන්නවා නම් ඔයාලට පුළුවන් මේකේ තියෙන HDMI හරහා ලොකු ස්ක්‍රීන් එකකට දාලා මේ විදිහට ඔයාගේ ලැප්ටොප් එකේ තියෙන secondary screen එක control panel එකක් විදිහටත් පාවිච්චි කරන්න. connectivity එක ගැන කතා කරද්දී අපිට ප්‍රධානම මෙතනදී highlight කරන්න තියෙන දෙයක් තමයි port සහ wireless connectivity එක. සාමාන්‍යයෙන් හැම laptop එකකම notebook එකකම තියෙනවා වගේ bluetooth සහ wifi connection එක connectivity එක මෙතනදී තියෙනවා. මේත් එකම අපේ ports විදිහට ගත්තොත් අපිට තියෙනවා USB type A port එකක්, microphone, headphone, hybrid connector එකක් සහ SD card read එකක් හැමෝටම වැදගත් වෙනවා. ඒ වගේම අපිට අපේ HDMI out එක සහ USB type C සහ Thunderbolt හැකියාව තියෙන ports දෙකක් තියෙනවා. sounds ගැන කතා කරද්දී අපිට තියෙනවා Harman Kardon sounds මෙතනදී. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මොන විදිහේ quality එකක්ද අපිට sounds වලින් තියෙන්නේ කියලා. ඒ වගේම මේකේ තියෙන mic array එකත් එක්ක ඔයාගේ විශේෂම online සිද්ධ වෙන වැඩ කටයුතු වලදී විශේෂම conference calls වගේ දේවල් වලදී මේ AI noise cancelling එක ඔයාට යොදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක two way විදිහට වැඩ කරනවා. ඔයාගේ noise එක cancel කරනවා වගේම එහා පැත්තේ කතා කරන එක්කෙනාගේ voice එක විතරක් ඇහෙන්න noise එක filter කරන්නත් මේ වෙනකොට Asus සමාගම අවශ්‍ය කරන software hardware පහසුකම් තමන්ගේ laptop වලට අන්තර්ගත කරලා තියෙනවා. input devices වලට ආපුවම අපිට අපේ screen දෙකම තියෙනවා touch input enabled විදිහට. ඒ වගේම keyboard එක සහ trackpad එකට ආපුවම ඉතාමත් හොඳ experience එකක් කියලා කියන්න පුළුවන්. මෙතනදී දෙවෙනි screen එක නිසා අපිට ඉතාමත් අඩු ඉඩක් තමයි ලැබෙන්නේ අපේ keyboard එක සහ trackpad එක අන්තර්ගත කරන්න. හැබැයි ඒ තුලත් ඉතාමත් හොඳට ඉඩ තියෙන white backlit විදිහට option එකක් අපිට ලබා දීලා තියෙනවා. මේක පාවිච්චි කරද්දී practical විදිහට මට දැනෙච්ච දෙයක් තමයි මෙතනදී වෙනම mouse එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද සාමාන්‍යයෙන් තියෙන අපේ මේ trackpad එකේම යට push කරන්න තියෙන left right button දෙක වෙනුවට මෙතනදී අපිට දීලා තියෙන බොහොම clickable button interface එක නිසා performance වලට ආපුවම අපිට තියෙනවා අපේ මේ system එක තුල අඩංගු කරලා තියෙන සම්පූර්ණ hardware වල උපරිම ප්‍රයෝජන ගන්න පුළුවන් අවස්ථාවක්. ඉතින් මෙතනදී මම ඉස්සලම් බැලුවා Cinebench score එක කොහොමද තියෙන්නේ කියලා power එකට connect කරලා සාමාන්‍ය balance mode එකේ සහ performance mode එකේදී මෙතනදී අපිට බලා ගන්න පුළුවන් මොන විදිහේ වෙනසක්ද තියෙන්නේ කියලා Cinebench software එක තුල විශේෂයෙන්ම My Asus app එක හරහා ගිහිල්ලා අපිට choose කරන්න පුළුවන් select කරන්න පුළුවන් performance සහ balance mode එක. ඉතින් මෙතනදී දැනගන්න අවශ්‍ය දෙයක් තමයි ඔයා විශේෂයෙන්ම Asus laptop එකක් notebook එකක් පාවිච්චි කරනවා නම් එතනදී My Asus app එක open කරලා අනිවාර්යයෙන්ම performance අවශ්‍ය වෙන වෙලාවට performance mode එකට දාගන්න අවශ්‍යයි කියන එක. මොකද මේක default තියෙන්නේ balance mode එකේ නිසා. Cinebench software එකෙන් පස්සේ ඊළඟට මම මේ තුල test කරේ අපේ blender test එක. මෙතනදී සම්පූර්ණයෙන්ම CPU එක full stress වෙද්දී all core විදිහට මොන විදිහටද මේ Intel 11 Gen CPU එක perform කරන්නේ, ඒ වගේම ඒ තුල මොන වගේ උපරිම වේගයක් ගන්න පුළුවන්ද, temps කොහොමද, cooling කොහොමද කියන එක තමයි මේ හරහා බලන්නේ. ඉතින් My Asus app එක හරහා balance mode එක යටතේ blender CPU rendering test එකක් දැම්මට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වුණා උෂ්ණත්වයේ temp එක celsius අංශක 70ක් 80ක් 79ක වගේ තමයි බොහෝ විට තිබ්බේ. ඒත් එක්කම අපිට CPU එක watt 20ක් 24ක් අතර ලබා ගන්නවා. ඒ වගේම ස්පීඩ් එක වේගය අපිට GHz 2.8ක ඉඳලා GHz 3ක් අතර තමයි මෙතනදී බලා ගන්න පුළුවන් උනේ. ඒ වගේම ෆෑන් නොයිස් එක සාමාන්‍ය ප්‍රමාණයකට තිබ්බේ කිසිම විදිහකට ඒක ഘോഷාකාරී උනේ නැහැ. ඒ වගේම මේක My Asus app එක හරහා performance mode එකට දැම්මට පස්සේ මේකේ තියෙන Intel 11 Gen i7 CPU එකේ උපරිම TDP එක වෙන watt 28ක් දක්වා මේකට යන්න පුළුවන් වුණා. ඉතින් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් වුණා
ටෙම්ප් එක සෙල්සියස් අංශක 75 89 අතරට යනවා. ඒත් එක්කම අපිට අපේ CPU එක වොට් 20ක් 28ක් අතර ලබා ගන්නවා ස්ටේබල් විදිහකට. ඒ වගේම උපරිම වේගය CPU එකේ all core speed එක GHz 3.2ක ඉඳලා GHz 3.6ක් දක්වා ලබා ගන්නවා. ඉතින් මේක අර balance mode එකට වඩා ඊටමත් වැඩි stable වේගයක් කියලා කියන්න පුළුවන් අපේ ටාස්ක් එක ඉවර කරගන්න. ඒ වගේම තමයි මෙන්න මේ balance mode එකේ ඉඳලා performance mode එකට වෙනස් කරාම සාමාන්‍ය ශබ්දයට වඩා වැඩි ගානකට fan spinning noise එක අපිට ඇහෙන්න පටන් ගන්නවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාට performance අවශ්‍ය වෙන වෙලාවට Intel i7 11 Gen එකේ උපරිම වේගය වගේම උපරිම වොට් ගාන අරගෙන වැඩි වේගයකින් ක්‍රියා කරන්න මේ performance mode එක දාගන්න අවශ්‍ය වෙනවා. බැටරි ලයිෆ් එක විදිහට ගත්තොත් Asus සමාගම කියපු විදිහටම ලොකු බැටරි පවර් එකක් බැටරි ලයිෆ් එකක් මේකෙන් ලබා ගන්න පුළුවන්ද කියන ගැටලුව මුල ඉඳන්ම මට තිබ්බා. මොකද අපිට ස්ක්‍රීන් එකක් නෙවෙයි ස්ක්‍රීන් දෙකක් තියෙන නිසා. ඉතින් ලැප්ටොප් එක සම්පූර්ණයෙන්ම charge කරලා ඊට පස්සේ වීඩියෝ ලූප් එකක් සාමාන්‍යයෙන් කරනවා වගේ මේකෙදි රන් කරාම පැය 6කට ආසන්න ප්‍රමාණයක් ස්ක්‍රීන් දෙකම ඔන් වෙලා තියෙද්දි බ්‍රයිට්නස් එක 150ක් විදිහට දාලා වැඩ කරගන්න ලබා ගන්න පුළුවන් වුණා. ඉතින් මේ දේවල් එක්ක අවසාන වශයෙන් කියන්න අවශ්‍ය දේ තමයි My Asus app එක මෙතනදී මම වැඩිපුර මේ ගැන කතා කරන්න යන්නේ නැහැ. මීට කලින් reviews වලදී මම මේ ගැන කතා කරලා තියෙනවා. My Asus app එක එන්නම දියුණු වෙලා තියෙනවා. මේ වෙනකොට My Asus app එක හරහා විශේෂයෙන්ම Adobe නිෂ්පාදන වලට මේකේ marketplace එකක් කරා 115ක discount පවා ලැබෙනවා. ඉතින් Asus සමාගම features හඳුන්වලා දීලා ඒවා වැඩි දියුණු කරලා ඒක user experience එකටත් එකතු කිරීමක් මෙතනදී practical විදිහට අපිට බලා ගන්න පුළුවන්. BIOS update එකක් ආව මම මේක පාවිච්චි කරන කාලය අතරතුර system එක restart කරලා internet එකට connect වෙලා තියෙන විතරයි අවශ්‍ය වුණේ. BIOS වලදීම මේකේ සම්පූර්ණයෙන්ම BIOS update එක සිද්ධ වුණා. කිසිම විදිහකට අපිට manually download කරලා ඒ දේවල් කරන්න අවශ්‍යතාවයක් නැහැ. එහෙමනම් ෆයිනල් තෝට් එක විදිහට කියන්න අවශ්‍ය දේ තමයි Asus ZenBook Duo 14 කියලා කියන්නේ විශේෂම ඩිසයිනර් කෙනෙක් විදිහට ලැප්ටොප් එකක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාට මේ වෙනකොට ලබා ගන්න පුළුවන් ready state එකේ තියෙන device එකක් කියලා screen දෙකක් තියෙන ඒ වගේම විශේෂම Asus control panel එක හරහා ඔයාට වෙනස්ම අත්දැකීමක් බොහොම පහසු අත්දැකීමක් ලබා ගන්න පුළුවන් හොඳ බැටරි ලයිෆ් එකක් තියෙන ටච් ස්ක්‍රීන් තියෙන ඔයාගේ අවශ්‍යතාවය අනුව වෙනස් කරගන්න පුළුවන් all in one device එකක් පැකේජ් එකක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම අලුතෙන් ලැප්ටොප් එකක් ගන්න ඩිසයිනර් කෙනෙක් නම් ඔයාට මේක ඊටමත් හොඳ සොලියුෂන් එකක් වෙන්න පුළුවන්. ඒ වගේම PC Guide LK සහ Asus වෙනුවෙන් ඔයාලට පුංචි මතක් කිරීමක් තියෙනවා. විශේෂයෙන්ම නිවසින් පිටතට යනවා නම් මේ COVID-19 වසංගත කාලය තුලදී නිවැරදි සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රම පිළිපදින්න, ඒ වගේම මාස්ක් එකක් පළඳින්න, සැනිටයිසර් පාවිච්චි කරන්න, දෑත් පිරිසිදු කරගන්න හැම වෙලාවෙම පුළුවන්. මේ හරහා ඔයාගේ ආරක්ෂාව වගේම ඔයාගේ සමීපතමයන්ගේ ආරක්ෂාව ගැනත් වගකීමෙන් කටයුතු කරන්න මේ මතක් කිරීම පිටුවහලක් වෙයි කියලා හිතනවා. මේ රිවිව් එක ගැන ඔයාගේ අදහස අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම තමයි subscribe කරලා නැත්නම් channel එකට subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.